ඉතින් ඔන්න දිනපර දර්ශනාගාරයට ආවට පස්සේ මට මුලින්ම මේ මයික් එක හම්බුණානේ. මයික් එක ගැන කතා කරනකොට ඔයාලට කතා කරන්න ඕන දෙයක් තමයි බෆල් එකක් කියන්නේ. ඔන්න ඉතින් තියෙන හොඳ ලස්සන බෆල් එකක්. ඒ වගේම බෆල් එක ගාව ඔන්න අයිතිකාරය මං හිතන් ඉන්නවා. ඉතින් ආයිබෝ වේවා නේද අපි අතනට දෙමු මේ විදිහට. ඉතින් කියන්න බලන්න මොකද්ද මේ බෆල් එක? මේක JBL පොඩක් සත්‍යයසෙ උත්සව සමයේ ලස්සන සින්දුවක් දාගෙන ගෙදර සමහරුත් එක්ක ඉන්න. ඔව් නේ කොහොමද නිකන් සවුන්ඩ් ක්වොලිටි එක තියෙනවා සවුන්ඩ්. අපි බලමු සවුන්ඩ් එක දාලා. දැන් නැට වෙනවා වගේ නේ නිකන් දැක්කම නිකන් නැට වෙනවා ඉන්නේ. වගේ නෙමෙයි කොහොම සුපිරි තමයි ඒක තමයි මහනුවර දිනපාල ප්‍රදර්ශනාගාරය කියන්නේ හැමදාම හොඳම දේ හොඳටම කරන තැනක්. ඉතින් ඒ වගේම තමයි ඔයාලගෙන් අහන්න ඕනේ විශේෂම කාරණේ. ගෙවන්න දෙනවද? අනිවාර්යයෙන්. ගෙවන්න දෙනවා නේද? මැඩෙන් ලබන්න පුළුවන්. පහසු මිලකට ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් අඩුම ප්‍රයිස් එක කොහොමද තියෙන්නේ? සාමාන්‍යයෙන් රුපියල් 85000 සිට වගේ ලබා ගන්න පුළුවන්. 85000 ඉඳලා තියෙනවා නේද? මේ JBL බෆල් විතරක් නෙමෙයි මං හිතන්නේ මේ තව උඩ තියෙනවා හෝම්ස් තියෙනවා එතකොට මයික් තියෙනවා ගොඩක් ගොඩක් දේවල් තියෙනවා. කොහොමද මේ වගේ ප්‍රයිස් අස්සේ? සාමාන්‍යයෙන් රුපියල් 20000 වගේ නම් හෝම් ප්‍රයිස් බෆල් ලෝන් දෙයක් ලබා ගන්න පුළුවන්. ලබා ගන්න පුළුවන් නේද? ඉතින් ඔන්න ඔයාට කියන්න තියෙන්නේ නැට වෙන්න සින්දු අහන්න ඕන නම් නැට වෙන්න හොඳම ක්වොලිටි සින්දුවක් අහන්න ඕන නම් එන්න ඕනේ වෙන කොහෙටවත් නෙමෙයි එකම තැනයි තියෙන්නේ ඒක තමයි මහනුවර දිනපාල ප්‍රදර්ශනාගාරය කියන්නේ. ඉතින් ඇවිල්ලා බලන්න මේ වෙනස ඔයා අනිවාර්යයෙන්ම අත්විඳින්න ඕනේ. ඉතින් එන්න මහනුවර දිනපාල ප්‍රදර්ශනාගාරයට.